keyword research. එමත keyword ගවේෂණය කරනවා. අපි හොයනවා මොනවද මේ keyword කොහොමද දෙන්නේ අපේ වීඩියෝ එකට. මේ keyword වලින් මොකද්ද කරන්නේ? ඒ වගේම අපි title එකක් දෙනකොට අපි පොඩි channel විදියට මගේ channel එකත් පොඩි channel එකක්. මේ channel වල කොහොමද අපි keyword දෙන්න ඕන? කොතරම් word ප්‍රමාණයක් එහෙම නැත්නම් මේක ක්‍රමයක් තියෙනවද මේව දෙන්න? ඒ වගේම ලොකු channel එකක් සහ පොඩි channel එකක අපි මේව භාවිතා කරන්න ඕන කොහොමද? මේ සියලු දේවල් මේ වීඩියෝ එකෙන් කතා කරනවා. අනිවාර්යෙන් දිගටම රැඳෙන්න වෙන්න. අපි යමු intro එකට. කොහොමද යාළුවනේ? සුබ දවසක්. සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට. ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝයක් එක්ක. වීඩියෝ එක බලන්නේ පළවෙනි වතාවට නම් මාව දකින්නේ පළවෙනි වතාවට නම් මම මිලාන් මදුශංක. ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න ලැබෙනවා YouTube tips and tools. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් tech gear review කරන බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ ගොඩක් දේවල් review කරන මම කැමති සහ මම ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ YouTube එකට අවශ්‍ය දේවල්. සමහරට කැමරා එකක් වෙන්න පුළුවන්, light එකක්, tripod එකක් වෙන්න පුළුවන්, mic එකක් වෙන්න පුළුවන්, මේ වගේ දේවල්. ඊට අමතරව මම කැමරා ටියුටෝරියල් කරනවා. ඒකත් YouTube එකට ගොඩක් වැදගත් වෙන සහ මම කැමති දෙයක් ඒක නිසා මම ඒක කරන්න කැමති. ඉතින් subscribe කරමු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා දිගටම මේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. දැන් අපි කතා කරමු මොනවද මේ keyword සහ මේවා අපිට බලා ගන්න ලැබෙන්නේ කොහොමද කියලා. keyword එකක් අපිට බලා ගන්න ලැබෙනවා. ඔයා ගිහිල්ලා YouTube එකේ type කරනවා search bar එක ඔයාලට බලා ගන්න ලැබෙනවා. එහෙම නැත්නම් smartphone එකක් ගත්තොත් මේකේ search bar එකක් ඔයාලට බලා ගන්න ලැබෙනවා. මෙතන තමයි ඔයා මොන හරි දෙයක් type කරලා හොයාගන්නේ. how to create a YouTube channel කියලා type කරත් මේකත් keyword එකක්. මෙහෙම type කරලා ඔයාලට මේ වගේ ඔයාලට උදව් කරන පහට keyword බලා ගන්න ලැබෙනවා. ඉතින් මේවා තමයි වැඩිපුර මිනිස්සු හොයන දේවල්. කියන්නේ type කරලා තියෙන වැඩිපුර මෙන්න මේ දේවල්. මේකෙන් සමහරට ඔයාලා ටිකක් බාගෙට type කරනකොට ඔයාලට උදව්වක් වෙන keyword එක මේ අතර තියෙන්න පුළුවන්. ඉතින් මේක ඔයාලා සමහරට click කරනවා. ඉතින් click කරපුවාම ඊට අදාළව videos ඔයාලට බලා ගන්න ලැබෙනවා. ඉතින් ඒ වගේම මේකේ මේ keyword වල අපිට කොටස් දෙකක් බලා ගන්න ලැබෙනවා. short keyword ඒ වගේම long keyword කියලා. short keyword කියන්නේ ඔයාලට සමහරට ඔයා type කරනවා YouTube channel සිංහල කියලා type කරනවා. YouTube channel සිංහල in Sri Lanka කියලා type කරන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube video කියලා සිංහල කියලා අගට type කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට type කරන විදිහට ඔයාලට short keyword එකක්ද ඔයා type කරලා long keyword එකක්ද කියලා මේ දේවල් බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ කොටස් දෙකකට මම කිව්වා බෙදනවා කියලා. අපි දැන් කතා කරමු short keyword ගැන. short keyword ඔයාලට ගොඩක් වෙලාවට බලා ගන්න ලැබෙන වචන 3ක් හෝ ඊට අඩු ප්‍රමාණයකින්. long keyword බලා ගන්න ලැබෙන වචන 3කට වඩා වැඩි සංඛ්‍යාවක් එක්ක. ඉතින් මේ short keyword ඔයා දැකලා ඉතින් ලොකු YouTube channel වල බලා ගන්න ලැබෙනවා. දැන් මොන හරි දෙයක් ගැන කියලා WhatsApp in Sinhala in Sri Lanka කියලා උනත් බලා ගන්න ලැබෙනවා. මේව තමයි short keyword. ඒ වගේ long keyword තියෙනවා. best camera for YouTube in Sinhala මේ වගේ දිගට ඔයාලට keyword බලා ගන්න ලැබෙනවා. ඉතින් මේවා ඔයාලට බලා ගන්න ලැබෙන keyword කියන්නේ මේ title එකත් එක තමයි ඔයාලට බලා ගන්න ලැබෙන title ගැන තමයි මම මේ වෙලාවේ කතා කරන්නේ. ඒකත් keyword එක තමයි. ගොඩක් වෙලාවට මේ keyword තමයි title වලටත් අපි දෙන්නේ. ඉතින් මේව short සහ long කියලා ඔයාලට බලා ගන්න ලැබෙනවා. ලොකු YouTube channel වල short කියන්නේ පොඩි කොටසයි දෙන්නේ title එකට. නමුත් මේක rank වෙනවා ටක් ගාලා. මොකද එයාගේ audience එකත් වැඩි. ඒ වගේම මේක search කරනවා. search වුණ ගමන් මේ keyword එක අර audience එක වැඩි ජනප්‍රිය channel වල videos තමයි උඩට එන්නේ. දැන් මම වීඩියෝ එකක් දාවොත් ඒ විදිහට මේ keyword එකම දීලා ඒ title එකම දීලා නමුත් මගේ වීඩියෝ එක බලා ගන්නවත් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකට හේතුව අර audience එක grow වෙච්ච channel එකේ videos තමයි උඩට අපිට බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේ short keyword එක අපි පොඩ්ඩක් YouTube එකේ type කරලා බලමු මොන විදිහටද පෙන්වන්න කරන්න කියලා. මම මේ විදිහට type කරනවා best camera කියලා ස්පේස් එකක් දෙනවා. ඔයාගේ ෆෝන් එකේ දුන්නම මේ විදිහට ඔයාලට බලා ගන්න ලැබෙනවා. ඒ වගේම ඔයා කම්පියුටරේ දුන්නම මෙන්න මේ විදිහට බලා ගන්න ලැබෙනවා. ඉතින් මෙහෙම ස්පේස් එකක් දුන්න ගමන් ඔයාලට පහළට helping keyword වගේ keyword ටිකක් බලා ගන්න ලැබෙනවා. මේව තමයි keyword විදිහට ඔයාලට ගන්න වෙන්නේ. මේවෙන් ඔයාලට අරගෙන ඔයාලට tag වලටත් දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහත් මම videos වල කියලා ඇති. ඒ විදිහට ඔයාලට මේ අවශ්‍ය දේවල් විතරක් ගන්න. මේ පහළට එන දේවල් වලින් ඔක්කොම ගන්න යන්න කියලා මම කියන්නේ නැහැ. ඔයා හොයන ඔයාගේ ටයිටල් එකට අදාළව මේ කොටස් ඔයා තෝරගන්න. මේව ටක් ගාලා නෝට්පෑඩ් එකකට උනා ටයිප් කරගෙන එහෙම නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. කම්පියුටරෙන් උනත් මේක ස්ක්‍රීන්ෂොට් එකක් අරගන්න පුළුවන්. එහෙම අරගෙන ඔයා මේවා අවශ්‍ය දේවල් විතරක් මේව භාවිතා කරන්න. ඒ කියන්නේ ඔය නෝට්පෑඩ් එකට ගන්න අවසාන ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී ටැග් කරනවා කියලා ඔයගොල්ලෝ දන්නවා. මම ඒ ගැන වීඩියෝස් කරලා ඇති උඩ කාඩ් එකෙන් ගන්න මේ ටැග් යටතේ මේ කීවර්ඩ් ටික ඔයා දෙන්න. ඔයා තෝරගත්තු කීවර්ඩ් ඔක්කොම දෙන්න. ඉතින් මේ ලෝන් කීවර්ඩ් කියන්නේ මොකද්ද? best camera කියලා අපි ඉස්සෙල්ලාම නැවැත්තුවා කලින් එක. ස්පේස් එකක් දුන්නා නැවැත්තුවා. දැන් මෙතනදි මම ස්පේස් එකක් දීලා 4 කියලා ටයිප් කරනවා. 4 කියලා ටයිප් කරලා ස්පේස් එකක් දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට දිගට කම්පියුටර් එකකින් නම් මෙන්න මේ විදිහට දිගට කීවර්ඩ් බලා ගන්න ලැබෙනවා. මේවා තමයි ලෝන් කීවර්ඩ්. කලින් මම ෂෝට් විදිහට පෙන්නුවේ. දැන් ලෝන් කීවර්ඩ්.
ඒ වගේම ඔයාගේ ෆෝන් එකෙන් ගිහිල්ලත් මේ විදිහට ස්පේස් එක දුන්න ගමන් මේ වගේ ඔයාලට පහළට බලා ගන්න ලැබෙනවා. නමුත් අර කම්පියුටරේ පෙන්වන ඔක්කොම කීවර්ඩ් ටික මේ ඇප් එකේ ඔයාගේ ෆෝන් එකේ එන ඇප් එකේ පෙන්වන්නේ නැහැ. ගොඩක් වෙලාවට ස්මාර්ට් ෆෝන් එකත් එක්ක මොන හරි වෙනසක් ඇති. ඉතින් එහෙම ඔක්කොම පෙන්වන්නේ නැහැ. නමුත් ඔයාට අවශ්‍ය දේවල් ටික බලා ගන්න ලැබෙනවා. ඉතින් මේව තමයි ෂෝට් සහ ලෝන් කියන්නේ. දැන් අපි කතා කරමු ටයිටල් එකක් දෙන්නේ කොහොමද කියලා. ඊළඟට අපි බලන්න ඕන කොහොමද ටයිටල් එකක් තෝරගන්නේ. හොඳ කීවර්ඩ් එකක් කොහොමද හොයාගන්නේ කියලා. ඉතින් ඔයා ටැග් දෙන විදිය දන්නේ නැත්නම් මම උඩ කාඩේ වීඩියෝ එකක් කරලා ඉතින් මේකෙත් මම කියලා ඉතින් කොහොමද ටයිටල් එකට ගැලපෙන කීවර්ඩ් එක තෝරගන්නේ කියලා. ඉතින් මෙහෙම ගොඩක් සර්ච් වෙන කීවර්ඩ් එකක් තමයි අපි ගන්න ඕන ටයිටල් එක විදියට. දැන් ඔයා පොඩි channel එකක් ගන්න, ලොකු channel එකක් ගන්න සමහරට මේ වීඩියෝ එක බලන එකකුත් නැහැ. ඔයා පොඩි channel එකක් ගන්න ඔයා කීවර්ඩ් 3ක්වත් යොදා ගන්න වගේ ටයිටල් එකට. හේතුව තමයි මේක වැඩිපුර සර්ච් වෙන්න ඕන. උදාහරණයක් විදිහට YouTube tips sinhala. ඊට පස්සේ YouTube channel sinhala කියලා ඔයා මෙහෙම කීවර්ඩ් 3ක් දෙනවා කියමුකෝ. මේව ගැලපෙන්නේ නැහැ. මම උදාහරණයක් විදිහට ගත්තේ. ඒ වගේම YouTube algorithm sinhala. ඉතින් මේ කීවර්ඩ් තුනේම සිංහල කියලා වැටලක් තියෙනවා. දැන් ඔයා මෙහෙම ටයිප් කරගෙන යනකොට කියන්නේ මේ සර්ච් වැඩිපුර සර්ච් වෙන කීවර්ඩ් තුනක් තමයි මම මේ ගත්තේ. උදාහරණයක් විදිහට. ඉතින් මේ හැම එකේම අගට සිංහල කියලා තියෙනවා. නමුත් මේ සර්ච් වෙන කීවර්ඩ් එකත් සිංහල විදිහට තමයි තියෙන්නේ. නමුත් ඔයාලට මේක ඉඩක් නැහැ. අකුරු 100ට වඩා දෙන්නත් බෑ. ඉතින් ඔයා මෙතෙන්දි කරන්න ඕන මේ පළවෙනි දෙකේ කීවර්ඩ් දෙකේ තියෙන සිංහල කියන කොටස අයින් කරලා අවසානට ඔයාලට සිංහල තිබුණා නම් ඇති. නමුත් මෙතන YouTube tips කියලා සර්ච් කරනකොට සිංහල කියන එක අනික් කොනේ තියෙනවා. ඒ තුන එකතු වෙලා අපිට කීවර්ඩ් එකක් විතර ඒ සර්ච් කරන කෙනාට පෙන්වන්න කරනවා. ඒක නිසා හිතන්න එපා මේ හැම එකටම සිංහල නම් සිංහල එන්න ඕන කියලා. අකට අවසාන වීඩියෝ එකේ හරි සිංහල තිබුණොත් අනිවාර්යෙන් එනවා. ඒක තමයි මම සමහර වීඩියෝ වල දැකලා ඇති. අගට වෙනම දෙනවා සිංහල හෝ ශ්‍රී ලංකා කියලා. ඉතින් හේතුව තමයි අර මුල කීවර්ඩ් වලින් සර්ච් වෙනකොට සිංහල කියන වචනත් එක්ක කවුරු හරි සර්ච් කරොත් ග්‍රැමර් බලන්නේ නැහැනේ ගොඩක් වෙලාවට සර්ච් කරනවා. සර්ච් කරනකොට සිංහල කියන එක යා ටයිප් කරොත් මගේ එතන කොටසේ නෑ මුලම නෑ. නමුත් අර අග තියෙනවා. අග තියෙන එකත් එක්ක එකතුලා තමයි එයාට පෙන්වු කරන්නේ. ඉතින් මෙහෙම හරි විදියට කීවර්ඩ් එකක් දුන්නොත් ටයිටල් එකට කීවර්ඩ් 3ක්වත් අවමය දෙන්න උත්සාහ කරන්න. ඉතින් මෙහෙම දුන්නම අපිට රෑන්ක් කරගන්න පුළුවන් වීඩියෝ එක views වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම subscribers වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම watch time එක ගොඩක් වැඩි කරගන්න පුළුවන් ගොඩක් ඉක්මනට. ඉතින් මේ දවස්වල මම ඒ ගැන ටෙස්ට් එකක් කරා. ඒ කියන්නේ මම මේ අද කියලා දෙන දේ සාර්ථක වුණු නිසා තමයි මම වීඩියෝ එක කරේ. ඉතින් මම මේක පොඩ්ඩක් ටෙස්ට් කරලා තමයි ඔයගොල්ලන්ට කියන්නේ. ඒක හරියන්නත් ඕන මං කියන දේ ඇත්ත වෙන්නත් ඕන. ඉතින් මම මේ විදිහට කීවර්ඩ් දුන්නා. අර විදිහට ටයිටල් 3ක් විතර මම දුන්නා. ටයිටල් එක කියන්නේ ටයිටල් එකට කීවර්ඩ් 3ක් විතර දීලා බැලුවා. අර මට වඩා සබස්ක්‍රයිබර්ස්ලා ඉන්න channel වලට වඩා මගේ වීඩියෝ එක උඩට එන්න ගත්තා. මම මේ වීඩියෝ කීප එක කියන්නේ හැම එකටම අපිට ඒක කරන්න බෑ. කීවර්ඩ් දිග ප්‍රමාණය අනුව තමයි ගොඩක් වෙලාවට තීරණය කරන්නේ. මොකද අපිට භාවිතා කරන්න තියෙන ෂෝට් කීවර්ඩ් නෙමෙයි ලොං කීවර්ඩ්. ඒ නිසා කීවර්ඩ් දෙකක් තමයි ගොඩක් වෙලාවට සීමා කරගන්න පුළුවන් වෙන්නේ. මම කියන්නේ 3ක්ම ඕන කියලා. එකෙන් හරි ඔයා කවර් කරගෙන බලගන්න. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් යටතේ ඔයාට වීඩියෝ එකේ අන්තර්ගත වෙන්නේ මොනවද කියන දේ අතරට ඔයාට අර ඉතුරු කීවර්ඩ් එක දෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට නිකම්ම කීවර්ඩ් දෙන්න යන්න එපා. කොපි පේස්ට් කරලා ගොඩක් වෙලාවට ප්‍රශ්නයක් ඇති වෙනවා. ඉතින් මෙහෙම පුළුවන් ඔයාට කීවර්ඩ් වලින් ඔයාගේ වීඩියෝ එක රෑන්ක් කරගන්න. තවත් කෙනෙක්ට මෙතනදී ප්‍රශ්නයක් ඇති වෙයි. එතකොට අපි YouTube එකේ රෑන්ක් කරා. දැන් අපි කොහොමද Google එකේ රෑන්ක් කරන්න කියලා. ඔක දන්න Google එකට අයිති දෙයක් තමයි YouTube කියන්නේ. ඔයා වෙනම රෑන්ක් කරන්න අවශ්‍ය නැහැ Google එකට කියලා. ගොඩක් වෙලාවට Google එකේ තියෙන කීවර්ඩ් එක තමයි YouTube එකේ තියෙන්නේ. ඉතින් මේ YouTube එකේ හොයන්න ඕන දෙයක් කවුරු හරි Google එකේ සර්ච් කරොත් Google එකෙන්ම අර YouTube එකේ තියෙන වීඩියෝ එකක් ඔයාට පෙන්වු කරන සර්ච් රිසල්ට් එකේ. ඒක නිසා බය වෙන්න එපා. ඔයාට ඒ Google එකේ රෑන්ක් කරන්න ඕන කියලා දෙයක් නැහැ. නමුත් ගොඩක් වෙලාවට YouTube එකට රෑන්ක් කරලා හැදුවොත් ඔයා බලන්න ඔයාගේ ඇනලිටික්ස් වලට ගියොත් ගොඩක් වෙලාවට Google වලත් සර්ච් වෙලා ඔයාට රිසල්ට් එකක් බලා ගන්න ලැබෙනවා. ඉතින් ඒ කියන්නේ මේ දෙක ප්‍රශ්නයක් නැහැ. ඔයා ඒ දෙකම කරන්න ඕන කියලා දෙයක් නැහැ. YouTube එකේ හරියට රෑන්ක් කරගන්න ඊට පස්සේ Google එකෙත් රෑන්ක් වේවි. ඔන්න කෙනෙක් දුන්නා තමන්ගේ ටයිටල් එකට මේ ෂෝට් කීවර්ඩ්. එහෙම දුන්නොත් මම කලින් කිව්වා වගේ කවදාවත් ඔයාට වීඩියෝ එකක් උඩට ගන්න ලැබෙන්නේ නැහැ. එහෙම ගන්න ලැබෙන්නේ ගොඩාක් කල් ගිහිල්ලා. ඉතින් හේතුව තමයි අපි try කරන්න ඕන උඩරිම මේක සර්ච් වෙන්න. ලොකු channel එකක දුන්න කීවර්ඩ් එකක්ම දුන්න කියලා කවදාවත් උඩට එන්නේ නැහැ. ඉතින් මෙතෙන්දි ගොඩක් අය වරද්ද ගන්නවා. අර channel එකේ දෙන විදියටම තමයි දෙන්නේ. ඒ කීවර්ඩ් ටික ඔයගොල්ලෝ දන්න vidIQ, TubeBuddy වගේ software හරහා මේක copy කරලා ගන්න පුළුවන්. copy කරලා අරගෙන දානවා. මෙහෙම දාපු ගමන් ඔයා මට කියන්න comment එකක් දාන්න අර ජනප්‍රිය channel එකේ ජනප්‍රිය වීඩියෝ එකට වඩා ඔයාගේ වීඩියෝ එක රෑන්ක් වුණා නම් මට comment එකක් දාන්න. ඉතින් ඒක නිසා මම දන්නවා අනිවාර්යෙන් එහෙම copy කරලා ඒ දේම දුන්න පළියට ඔයාගේ වීඩියෝ එක උඩට යන්නේ නැහැ. මොකද එයා තමයි ඉස්සෙල්ලාම දීලා තියෙන්නේ. ඒ වගේම
එයාගේ ඔඩියන්ස් එක වැඩි. සමහරට එයා පහුවෙලා දුන්නත් අර විදියට ඔයාගේ වීඩියෝ එකට වඩා ඉස්සරහට යන තියෙන ඊට වඩා වැඩි. ඒක නිසා මම කියන වැඩිපුර කීවර්ඩ් යොදා ගන්න ඔයගේ ටයිටල් එකට. එහෙම දුන්නොත් තමයි ඔයාලට ගොඩක් ඉස්සරහට වීඩියෝ එක ගන්න ලැබෙන්නේ. ඒ වගේ මේ වීඩියෝ එක පිළිබඳව ඔයාලට ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක යන්න කලින් subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරන්න. ඊට අපිට තියෙන bell icon එක click කරොත් තමයි ඔයාලට මම දාන වීඩියෝස් වල අලුත්ම update බලා ගන්න ලැබෙන්නේ. ඒ වගේම share කරන යාළුවෝ බලා ගන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් හැම වෙලතුරු සුබ දවසක්.